එදා 22 ඉන්දිය ප්‍රීමියර් ලීග් තරගාවලිය ක්‍රීඩක වෙන්දේසිය අද බැංගලෝරුහිදී ආරම්භ වුණා. වෙන්දේසිය පෑය දෙකකටත් වැඩි කාලයක් අතිසාර්ථක ලෙස ක්‍රියාත්මක වූ නමුත් එය తాවකාලිකව අත්හිටීමට මේ වන විට සිදුව තිබෙනවා. ඒ ලංසු ඉදිරිපත් කරන අතරතුරේදී වෙන්දේසි කරු ලෙස කටයුතු කර බ්‍රිතාන්‍ය ජාතිකයා හදිසියේ කාන්තේ වී බිම ඇද වැටීම හේතුවෙන් අනතුරුව ඔහුට වෛද්‍ය ප්‍රතිකාර ලබා දීම සඳහා කටයුතු කෙරුණු අතර මේ වන විට ඔහු යහපත් තත්ත්වයේ පසු වන බවයි සඳහන් වන්නේ. දිවාහාරය සඳහා ලබා දෙනු ලබන විවේක කාලයද අදාළ සිදුවීම හේතුවෙන් නියමිත කාලයට පෙර ලබා දීමට සංවිධානකයන් කටයුතු කළා. ඒ අනුව වෙන්දේසිය 5:30ට ආරම්භ වුණා. ශ්‍රී ලංකා දඟපන්දු යන ක්‍රීඩක වනිදු හසරංග වෙන්දේසියට ඉදිරිපත් කර තිබූ අවස්ථාවේදී මේ සිදුවීම සිදු වුණේ. ඒ වන විට වනිදු හසරංග ඉන්දිය රුපියල් කෝටි 10.7ක ලංසුවකට ඉදිරිපත්ව තිබුණා. ඉතින් මෙවැනි තොරතුරු දිනපතා දැනගන්න අපේ නාලිකාවත් දම subscribe කරන්න.